අයිබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අපි Agri-Biz YouTube channel එක ඔස්සේ පහුගිය වීඩියෝ කීපය තුළින්ම අපි පොල් වගාව සම්බන්ධයෙන් කතා කරමින් සිටි. ඉතින් විශේෂයෙන්ම පොල් වගාවේදී ඔබ මුහුණ දෙන ප්‍රධානම කෘමි පලිබෝධකෙක් වන රතු කුරුමිනියා පිළිබඳ තමයි පහුගිය වීඩියෝ එකනොත් අපි වැඩි අවධානයක් යොමු කළේ. ඉතින් අපෙන් හෙල්ලීමක් කරලා තිබ්බා රතු කුරුමිනියාට රසායනිකව පාලනය කරන්නේ කොහොමද කියලා කතා කරන්න කියලා. ඉතින් දැනට ඇත්තම ලංකාවේ භාවිතා වෙන්නේ මේ මොනොකොටොපස් කියන රසායනිකය. ඉතින් මොනොකොටොපස් 60SL කියන රසායනික ද්‍රව්‍ය තමයි ලංකාවේ දැනට යෙදීම සඳහා නිර්දේශ වෙලා තියෙන්නේ. නමුත් වෙළඳපොලේ සාමාන්‍ය වෙළඳපොළ තුලදී ඔබට මොනොකොටොපස් මිලදී ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔබට ප්‍රදේශයේ සිටින CDO මහත්මයා හමු වෙන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් පොල් පරීක්ෂණ ආයතනය සම්බන්ධ කරගන්න වෙනවා. එහෙම නැත්නම් පොල් වගා කිරීමේ මණ්ඩලය සම්බන්ධ කර ගැනීම තුළින් ඔබට මම හිතන්නේ පහසුවෙන් සම්බන්ධීකරණය කරගන්න පුළුවන් මේ මොනොකොටොපස් ලබා ගැනීම සඳහා. ඉතින් මොනොකොටොපස් 60SL කියන රසායනික ද්‍රව්‍ය තමයි දැනට භාවිතා කරන රතු කුරුමිනියා සඳහා. ඉතින් ඒක යොදන්නේ කොහොමද? එහෙම නැත්නම් එන්නත් කරනවා නම් එන්නත් කරන්නේ කොහොමද? කඳට එන්නත් කරනවද? එහෙම නැත්නම් මුල් මගින් එන්නත් කරනවද? ගොබේට වක් කරනවද කියන කාරණා සම්බන්ධයෙන් අපි ඉදිරියේදී අලුත් වීඩියෝ එකක් ඔය වෙත ගෙනීමට බලාපොරොත්තු වෙමින් සිටිනවා. නමුත් අද දවසේ අපි අවධානය යොමු කරන්නේ මේ මොනොකොටොපස් කියන රසායනික ද්‍රව්‍ය සම්බන්ධයෙන් සහ ඒක සාමාන්‍ය පොල් වගාවේදී භාවිතා කරන්නේ කුමන සාන්ද්‍ර වලින්ද කුමන ප්‍රමාණ වලින්ද කියන කාරණය සඳහා පමණයි. ඉතින් රසායනික ක්‍රමවේදය ඔස්සේ භාවිතා කරනවා නම් අපිට භාවිතා කිරීමට අවසර තියෙන නිසා අපි යෙදුවේ යත්තේ ඇත්තටම මොනොකොටොපස් කියන රසායනික ද්‍රව්‍ය. ඒකෙදී ගහේ තියෙන වයස සහ කඳේ ස්වභාවයත් එක්ක අපිට මොනොකොටොපස් 60SL යෙදීම විවිධ ප්‍රමාණ වලින් යෙදීම සිද්ධ වෙනවා. ඉතින් ඒකෙදී ඔබේ පොල් ගහේ කඳ වීරීමක් සිද්ධ වෙලා නැත්තම් තාමත් කුඩා අවධියේ නම් තියෙන්නේ ඔබට සිද්ධ වෙනවා සාමාන්‍ය මොනොකොටොපස් මිලි 10ක වගේ ප්‍රමාණයක් තේ පොල් ගසට එන්නත් කරන්න. ඊට අමතරව ක්‍රමානුකූලව ගස වැඩිවීමට ලක් වෙලා තියෙනවා නම් පොල් ගසේ කඳෙහි ප්‍රමාණය සාමාන්‍යයෙන් වට ප්‍රමාණය මිලි සෙන්ටිමීටර් 100කට වඩා අඩු ප්‍රමාණයක තියෙනවා නම් ඒ දක්වා ඔබට යෙදිය යුතු ප්‍රමාණය වන්නේ මොනොකොටොපස් මිලිලීටර් 60ක ප්‍රමාණය 30ක ප්‍රමාණය. ඊට අමතරව කඳ ටිකක් මහත් වෙලා නම් සෙන්ටිමීටර් 100කට වැඩි ප්‍රමාණයකට වැඩි වෙලා තියෙනවා නම් කඳේ වට ප්‍රමාණය ඔබට මිලි 40ක් යොදන්න සිද්ධ වෙනවා මොනොකොටොපස් කියන රසායනික ද්‍රව්‍ය. ඉතින් විශේෂයෙන්ම සමහර අවස්ථාවලදී අපි දැකලා තියෙනවා මිශ්‍ර කරලා මොනොකොටොපස් ජලය සමග දිය කරලා ගොබේට වක් කරන අවස්ථා දැකලා තියෙනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට කඳ බේරිලා නැතිනම් කුඩා ගස් ප්‍රමාණය නම් තියෙන්නේ මිලි 10ක් මොනොකොටොපස් මිලි 10ක් ජලය මිලිමීටර් 500ක දිය කරලා අපට ගොබේට වක් කිරීම සිද්ධ කරන්න පුළුවන්. ඊට අමතරව කෘමිනාශක එන්නත් කිරීම, කඳට එන්නත් කිරීම, ඍජුව සිදු කිරීම කරනවා. ඊට අමතරව මුල් හරහා එන්නත් කිරීම සිද්ධ කිරීම සාමාන්‍යයෙන් මොනොකොටොපස් යෙදීමේදී කරනවා. ඊට අමතරව විශේෂයෙන් අවධානය යොමු කරන්න පොල් කඩන වගාවකට මොනොකොටොපස් යෙදීම සිද්ධ කරනවා නම් ඔබ ඉක්මනටම නෙලා ගැනීමට තියෙන අඩුම තරමේ පොල් වලු දෙකක්වත් ඉවත් කිරීම සිද්ධ කරලා ඉවර වෙලා තමයි කෘමිනාශක යොදන්න ඕනේ. මොකද කෘමිනාශක යොදපු ගමන්ම පොල් පරිභෝජනය කිරීම සුදුසු නැති නිසා කිසියම් මාස කිහිපයක් ඔබට තියන්න සිද්ධ වෙනවා පොල් පරිභෝජනය නොකර කෘමිනාශක යෙදීමක් සිද්ධ කළොත්. ඉතින් මේ පිළිබඳ තමයි අද දවසේ අපි බලාපොරොත්තු වෙන්නේ ඔබත් එක්ක කතා කරන්න මොනවද මේ මොනොකොටොපස් සහ ඔබ වගාවේ සහ වයසේ එහෙම නැත්නම් ගසේ ප්‍රමාණය යනුව යෙදිය යුතු ප්‍රමාණ කොහොමද කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඔබට අරගෙන එනවා කෘමිනාශක එහෙම නැත්නම් මොනොකොටොපස් ගසට එහෙම නැත්නම් මුල හරහා එන්නත් කිරීම සිද්ධ කරන්නේ කොහොමද කියන එක. ඉතින් මේ කරුණත් එක්කම අද දවසේ අපේ වීඩියෝ එකෙන් අපි සමු ගන්නවා. Agri-Biz YouTube channel එක තාමත් ඔබ subscribe කරලා නැත්නම් subscribe කරන්න කියන ඉල්ලන ගමන් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි නවතිනවා. බොහොම ස්තුතියි.